ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා SLEC අපේ YouTube channel එකට. වැඩි විස්තර අවශ්‍ය නැහැ. අද කතා කරන්න යන්නේ කාර්යක්ෂම ලිපක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතන රූප සටහනක් ඔයාලට අරගෙන ඉල්ල තිනවා සාම්ප්‍රදායික ලිපක්. ඉතින් මේක තමයි අපි අපේ අම්මලා පාවිච්චි කරේ ඉස්සර ගෑස් ලිප එන්න කලින්. ඉතින් මේ සාම්ප්‍රදායික ලිපේ ගැටලු ගොඩක් තියෙනවා. මේක කාර්යක්ෂම නැහැ. මේකේ ශක්ති නැත්නම් තාප ප්‍රමාණය අහක යනවා වැඩි නැත්නම් ඉවත යනවා වැඩි. ඉතින් මම මේ ලිපෙන් අර ලිපට සංසන්දනය කරලා ඔයාලට පැහැදිලි කරන්නම්. මම හදන්න ඔයාලට කියලා දෙන ලිපේ කාර්යක්ෂමතාවය මේ දෙකත් එක්ක සැසඳුවාට පස්සේ ඔයාලට වඩාත් පැහැදිලි වෙනවා. ඉතින් මෙතන බලන්න සාමාන්‍යයෙන් අපි ලිප හදාගන්නේ ගල් තුනක් නැත්නම් ආධාරක තුනක් මත. ඉතින් වාජනේ තිබ්බට පස්සේ මෙතනින් දර දානවා. තර දැම්මට පස්සේ ලිප පත්තු වුණාට පස්සේ සහ මෙන්න මේ වගේ ඔයාලට පේනවා මම මෙතන මේ රතු පාටින් ඇඳලා තියෙන ගිනි දැල් කියලා හිතාගන්න. ඉතින් මේ වගේ ලිපක ශක්ති හානිය ඉතාමත්ම වැඩි. මොකද හේතුව මේ අවකාශයේ ගොඩක් තාපය පිටවීමක් සිදු වෙනවා. මොකද මේක කවර් වෙලා නැහැ. මේක ගිනි දැල් ගොඩක් පිටතට තමයි එකතු වෙලා යන්නේ. ඉතින් මේ ගිනි දැල් පිටතට යනකොට මේකේ ශක්තිය බාහිර වායුගෝලයට විකිරණය මගින් තාපය ගොඩක් අපත යනවා. තාප හානියක් වෙනවා. ඉතින් ඒ වගේම ගිනි දැල් මේ භාජනය ගොඩක් වදින අඩුයි සහ මේකේ තාපය නැත්නම් හීට් එක මේ භාජනයෙන් පිටත ගොඩක් ආවරණයක් තියෙනවා. ඒක නිසා තමයි අපි මෙන්න මේ වගේ ලිපකට ලං වුණාට පස්සේ අපිට ගොඩක් හීට් එක දැනෙනවා. ඒ කියන්නේ මෙම තාපය විකිරණය මගින් පරිසරයට මුදා හැරීමක් සිදු වෙනවා. එතකොට හරියටම කාර්යක්ෂමතාවය හරිම තාපය මේ ලිපෙන් ප්‍රයෝජනට ගන්න බැරි වෙලා තියෙනවා. දැන් අපි හදන කාර්යක්ෂම ලිප මොකක්ද කියලා බලන්න. ඉතින් මේ ලිපට දර දාන්න පුළුවන්, පොල් කටු අඟුරු දාන්න පුළුවන්. මේකේ කිසිම විදුලියක් පාවිච්චි වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒක තමයි මේකේ තියෙන වටිනාකම. කෙටියෙන්ම කිව්වොත් ස්මාර්ට් දර ලිපක් හදාගන්න විදිය තමයි අද කියලා දෙන්නේ. විද්‍යාවත් එකතු කරගෙන, විද්‍යාව තාක්ෂණය එකතු කරගෙන අපි කොහොමද තාපය හරි විදියට කාර්යක්ෂමව ලිපකට යොදාගන්නේ කියලා. අපි බලමු අපි හදන්න යන ලිප මොකක්ද කියලා දැන්. හරි. දැන් මම ඔයාලට මම හදාගන්න යන ලිපේ දල රූප සටහනක් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා. දැන් මම මේක හදාගන්න භාජන දෙකක් නැත්නම් සිලින්ඩරාකාර හරි කොටුවට හරි භාජන දෙකක් ඔයාලට අරගන්න ඕන. මේ සඳහා ආදේශ කරන්න පුළුවන් යකඩ ටින් නැත්නම් යකඩ සිලින්ඩරාකාර කොටස් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලන අතරතුර ඔයාලට ඒක පැහැදිලි වෙයි මොන වගේ දේවල්ද අපි පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලගේ නිර්මාණශීලී හැකියාවත් එක්ක ඔයාලගේ නිර්මාණය මේ වගේම මේ සංකල්පයත් එක්ක විවිධ උපකරණ පාවිච්චි කරලා ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අර ලිපෙන් අපි හදා ගන්න යන ලිප කොහොමද වෙනස් වෙන්නේ කියලා. කොහොමද තාපය වැඩි වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙනවා එක කොටසක්, එක භාජනයක්. අපි කියමු මේක සිලින්ඩරයක් වගේ කොටසක් මේ තියෙන්නේ. මේ වටේ තියෙන මේ කොටස. ඒ වගේම තව භාජනයක් අපි මෙන්න මේ විදිහට මේක ඇතුළට බස්සලා තියෙනවා. ඒ වගේම මෙතන හොඳට සීල් කරලා තියෙන්නේ මේ භාජනය. ඒ වගේම මේ ඇතුළට දාපු භාජන අපි මේ ආකාරයෙන් ඔයාලා මෙතන පේනවා පහළ අපි සිදුරු කරගෙන තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයාලා ඩ්‍රිල් එකක් ආධාරයෙන් හරි නැත්නම් යකඩ ඇණයක් ආධාරයෙන් හරි මෙන්න මේ කුඩා භාජනය. ඒ කියන්නේ මේ ලොකු ටින් එක ඇතුළට බස්සන කුඩා ටින් එකේ මෙන්න මේ විදිහට සිදුරු විද ගන්න පුළුවන්. ඒ වගේම මේ භාජනයේ ඉහළ කොටස මෙන්න මෙතන මේ දැන් මේක මේ භාජනය කවාකාර කොටසක්නේ. ඒ භාජනයේම ඉහළ කොටසෙත් මෙන්න මේ විදිහට අපි සිදුරු විද ගන්න ඕනේ. ඉතින් ඔයාලා බැලුවොත් මේ තියෙන ඇතුලේ භාජනයේ අපි මෙතන මේ විදිහට සිදුරු විද ගත්තා. ඒ වගේ මේකේ වටේත් එන්න මේ විදිහට මේ සම්පූර්ණ වටේ සිදුරු විද ගැනීමක් සිදු කර ගන්න ඕනේ. ඊට පස්සෙත් අපි මේකේ මේ පිටත තියෙන භාජනයේත් යට අඩිය කොටසේ තරමක් විශාලත්වයෙන් හිල් ඒ භාජනයේ යට කොටසෙත් අපි හදා ගන්න ඕනේ, සිදුරු කර ගන්න ඕනේ. අපි මෙන්න මේ කුඩා භාජනයට තමයි දර කෑලි දාන්නේ. පොල් කටු දාන්න පුළුවන්, දර දාන්න පුළුවන්, කඩදාසි දාන්න පුළුවන්, පොල් එලි දාන්න පුළුවන්, පොල් පිටි දාන්න පුළුවන්. මේකේ පොල් කටු අඟුරුමයි කියලා නීතියක් නෑ. ඔයාලට ගෙදර උදරේ පාවිච්චි කරන ඕනම දෙයක් මේකට ඇවිලෙන දර වලට සමාන ඉන්ධනයක් මේකට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් ඔයාලා හිතන්න මේක මෙන්න මෙතන තමයි අපි අවුලව ගන්නෙ, ගිනි තියා ගන්නෙ. ඉතින් මේක මේ තර කෑලි ටික මේ විදිහට ඔයාලා පත්තු කරගත්තට පස්සේ මේ භාජනය ඇතුලේ හීට් එකක් එනවා.
ඔයාලට තවත් ප්‍රශ්නයක් තමයි සාමාන්‍යයෙන් ඉන්ධනයක් හොඳට දහනය වෙන්න ඔක්සිජන් ඕනේ. දැන් මේ වාජනය ඇතුලේ තියෙන හින්දා ඔක්සිජන් හරියට ලැබෙනවද? අන්න ඒ හින්දා තමයි අපි මෙන්න මෙතන අපි මේ වාජනයේ සිදුරු විදගත්තේ. සිදුරු විදගත්ත හින්දා මේ වාජනයට මේ පැත්තෙන් ඔක්සිජන් ඇතුළේ වෙනවා. ඒ කියන්නේ හුලං එනවා. අපි මේ වාජනය මේ පිටතින් සවි කරගත්තු වාජනයේ සිදුරු විදලා තියෙන හින්දා මේ අවකාශයේ තියෙන වාතය මේ වාජනය ඇතුළට ඇතුළු වෙනවා. ඇතුළු වෙන්නේ කොහොමද? කිසිම ෆෑන් එකක් මොකක්වත් ආධාර කොටගෙන නැහැ. ඇතුළු වෙන්නේ මෙතන මේ තාපයක් හට ගන්නකොට ඔයාලා දන්නවා තාපය අධික වායුන් ගමන් කරන්නේ ඉහළට. ඒක නිසා මේ අවට තියෙන වාතය ඉහළට ගමන් කරනකොට මේ බාහිර වායුගෝලයේ තියෙන හුලං ටික ඔක්කොම මේ වාජනයට ඇද ගැනීමක් සිදු කරගන්නවා. ඉතින් මේ වාජනේ පොළවට හේතු කරලා නෙවෙයි තියන්නේ යම්කිසි ආධාරකයක් උඩ තමයි තියෙන්නේ. පොඩි ગેප් එකක් තියෙනවනේ හුලං ටික ඇදලා ගන්න. ඉතින් ඔන්න ওই විදිහට මේක ගින්දර තිබ්බට පස්සේ මේකේ අවට තියෙන වාතය මේ සිදුරු වලින් මේ ලිප ඇතුළට ඇද ගැනීමක් සිදු වෙනවා. අන්න එතකොට තමයි මේ ලිපට ඔක්සිජන් ලැබෙන තියරිය පටන් ගන්නෙ. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන බැලුවා දැන් මෙන්න මේ අවකාශය සීල් වෙලා තියෙනවා. මෙන්න මෙතන සීල් වෙලා තියෙනවා. ඉතින් අර මම කලින් පෙන්නපු ලිපෙන් තාපය ගොඩක් අපත යනවා විකිරණය වෙලා. විකිරණය තමයි ඒකට සාධක වෙන්නේ. ඉතින් මේ ලිපෙත් මෙතන මේ ටික ගිනි ගන්නකොට මෙන්න මේ බඳුනේ ඇති වෙන හීට් එක මෙන්න මේ අවකාශයට ගමන් කරනවා. අවකාශයට ගමන් කරලා පස්සේ මේ වාජනයේ ඇතුලේ තියෙන වාතයේ උෂ්ණත්වය ඉතාමත්ම අධික විදිහට රත් වෙනවා. රත් වුණාට පස්සේ මේ අධික වාතය පීඩනයකින් යුක්තව මෙන්න මේ සිදුරු වලින් මේ ලිප ඇතුළට ගමන් කිරීමක් සිදු වෙනවා. මොකද මෙතන පීඩනය වැඩි හින්දා පීඩනය අඩු කොටසකට තමයි වාතය ගමන් කරන්නේ. අන්න ඒක නිසා මෙන්න මේ පීඩනයකින් වැඩි වාතය ටික මේ ලිප ඇතුළට එනවා. අන්න එතකොට මේ ඔක්සිජන් ලැබෙන හින්දා මේ දර ටික ඊටවම හොඳට පත්තු වෙනවා වගේම මෙතනින් ඔක්සිජන් ලැබෙනකොට මෙන්න මෙතනිනුත් දහනයක් සිද්ධ වෙනවා. මොකද මේ දර පිච්චෙනකොට දරවල තියෙන ගෑස් එක එළියට එමක් සිදු වෙනවා. අන්න එතකොට මේ සම්පූර්ණ දලවරින් නිකුත් වෙන ගෑස් එක මෙතනදී ඔක්සිජන් ලැබුණාට පස්සේ මෙතනත් පූර්ණ දහනයක් සිද්ධ වෙනවා. අන්න ඒක තමයි මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා රොකට් ස්ටෝ කියලා නැත්නම් රොකට් ලිප කියලා. ඉතින් මෙතනින් වේගයෙන් වායු ටික පිටතට මේ හිල් වලින් එළියට එනකොට ඊටමම සාර්ථක විදිහට මේක දහනය වෙනවා. අන්න ඒක නිසා මේකේ හීට් එක එළියට යන්නේ නැහැ. තාපය එළියට යන්නේ නැහැ. බොහෝ දුරට ඔයාලා මෙතන ඇල්ලුවොත් මෙතන සාමාන්‍යයෙන් අල්ලන්න පුළුවන් උෂ්ණත්වයක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු තාප ප්‍රමාණයක් පිට වෙන්නේ නැහැ. ශක්ති හානියක් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු මේ සංකල්පය පාවිච්චි කරලා කොහොමද අපි අපේ ලිප හදාගන්නේ කියලා. දැන් බලමු ප්‍රැක්ටිකලි කොහොමද මේ ලිප මම හදාගත්තේ කියලා. හරියාලනේ මම මෙන්න මේ විදිහට ඇලුමිනියම් භාජන දෙකක් ගත්තා. මම මේක හදන හැටි ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරන්න යන්නේ. ඉතින් මම කලින් ඔයාලට හදන විදිහ රූප සටහනක් මගින් පෙන්නපු හින්දා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක පොඩ්ඩක් ස්පීඩ් කරලා මම පෙන්නනවා මේ ලිප හදන හැටි. නැත්නම් මේ වීඩියෝ ගොඩක් දීර්ඝ වුණොත් වලට බෝරින් වෙන හින්දා. ඉතින් අපි බලමු ලිප හදාගන්නේ කොහොමද කියලා. හරියාලනේ ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක පෙන්වන්න මං ඇලුමිනියම් භාජන යොදාගත්තට මේ ඇලුමිනියම් භාජන ඔයාලා යොදා ගන්න එපා. පොල් කටු අඟුරු දාලා ලිප පත්තුරාට පස්සේ මේ ඇලුමිනියම් භාජන උණු වෙලා දිය වෙන්න පටන් ගන්නවා. ඉතින් මේක ඔයාලට මම පෙන්වන්න ගත්තේ මේ තාක්ෂණය ඔයාලට කියලා දෙන්න විතරයි. මොකද මට මේ සඳහා යකඩ භාජන සොයා ගැනීමට අපහසු වුණා සහ මේ වාතාවරණයත් එක්ක. ඉතින් ඔයාලා නිතරම බලන්න යකඩ ටින් ඒ වගේම ඝනකමකින් යුක්ත ලෝහ වර්ග තියෙන භාජන මේ සඳහා යොදා ගන්න. එතකොට මේ නිර්මාණය සාර්ථක විදිහට ඔයාලට කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේ ඇලුමිනියම් භාජන මම යොදාගත්තේ ඔයාලට මේ නිර්මාණය හදන විදිය කියලා දෙන්න විතරයි.
හරියාලුනේ දැන් අපි ලිපට අපිට අවශ්‍ය දර ටික දාගන්න පොල් කටු අඟුරු දාගන්න පුළුවන් පොල් කටු දාගන්න පුළුවන් දර කෑලි දාගන්න පුළුවන් පොල් එලි දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම දර කෑලි ටික එකතු කරලා ලිප පත්තු කරලා පෙන්නන මේකේ අර මම කලින් පෙන්නපු විදිහට. ඒ කියන්නේ මේ භාජනයේ ඉහළ මම මෙන්න මේ ඊතල වලින් පෙන්නලා තියෙන හිල් වලින් ගින්දර ගෑස් එකක් වගේ ඇවිල්ලා කොහොමද පත්තු වෙන්නේ කියලා. ඊටමම සාර්ථකයි. මේ හිල් වටේට ලස්සනට දැල්ල එකපාර ප්‍රෙෂර් වෙලා පත්තු වෙලා තියෙනවා. ඉතින් මම ඒක ඔයාලට වීඩියෝ එක අතරතුර පෙන්නන්නම් කොහොමද මේ ලිප පත්තු වෙන්නේ කියලා සමීප රූප සටහන් එක්ක. හරියාලුනේ දැන් ඔයාලට පේන්නේ නැති මම කියපු විදිහට මේ හිල් වලින් ප්‍රෙෂර් එකෙන් ගින්දර ටික පත්තු වෙනවා. මෙන්න මේ හිල් වලින් ඔයාලට පේනවා ලස්සනට ගිනිදැල් මතු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ ලිප හදාගන්නේ. මේ වීඩියෝ එකට නම් පැහැදිලිව පේන්නේ නැහැ PVS එකට පේනවා වගේ. අර මං භාජනයේ මෙන්න මේ විදිහට හිල් කරපු තැන් වලින් ලස්සනට ගින්දර දැල්ල වගේ පත්තු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට සාර්ථකව මේ ලිප හදාගැනීමේ හැකියාවක් තියෙනවා. හරියාලුනේ දැන් ඔයාලා දැක්කේ අලුත් තාක්ෂණයත් එක්ක අපි කොහොමද අපේ ලිප හදාගන්නේ කියලා. ඉතින් වර්තමානයේ වෙන විට පොල් කටු අඟුරු ලිප ගොඩක් ප්‍රචලිත වෙලා තියෙනවා. ඉතින් අපි රැල්ලට යන්න ඕනේ නැහැ. අපිට දර තිරණ අපිට දර අපි කාර්යක්ෂමව පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම හදා ගන්න ඕනේ. ඉතින් මේ විද්‍යාවයි තාක්ෂණය එකට එකතු කරලා අපි හදාගත්තු ලිප ඉතාමත්ම කාර්යක්ෂම ලිපක්. මේකේ මට ඇති වෙච්ච පොඩි ගැටලුවක් තියෙනවා. මට වැරදිච්ච තැනක්. අන්න ඒක කියන්නේ තමයි දැන් ඔයාලට මම මේ කතා කරන්නේ. ඉතින් මම මේකට යොදාගත්තේ ඇලුමිනියම් භාජන. ඇලුමිනියම් භාජනයේ සුදුසු නැහැ. මට ඒක පස්සේ තමයි තේරුනේ. මොකද මම මේ ලිප දවස් දෙකක් විතර පාවිච්චි කරා. පොල් කටු අඟුරු දැම්මහම පොල් කටු අඟුරු වලින් එන හීට් එක ගොඩක් වැඩි. තාපය ගොඩක් වැඩි. ඉතින් අපිට මේ ඇලුමිනියම් භාජනය යට කොටස උණු වෙලා ගියා. අන්න ඒක නිසා මේකට ඇලුමිනියම් පාවිච්චි කරන්න එපා. මේකට ඔයාලා යකඩ පාවිච්චි කරනවා ගොඩාක් හොඳයි. ඉතින් මේ සිස්ටම් එකම මේ ක්‍රමයම ඔයාලා යකඩ වලට යන්න. යකඩ වලට ඊට පස්සේ ඔයාලට මේ ක්‍රමය ඉතාමත්ම සාර්ථක විදිහට යොදා ගන්න පුළුවන්. මම දැනට සතියක් විතර පාවිච්චි කරනවා යකඩ වලින් හදපු ලිපක්. ඉතින් ඒක පොඩ්ඩක් මම ටෙස්ට් කරන්න හැදුවේ. ඒකෙත් වීඩියෝ එකක් ඔයාලට අරගෙන එන්නම්. ඇත්තටම සාර්ථකයි. රැල්ලට යන්න ඕනේ නැහැ. පොල් කටු අඟුරු හොයාගෙන පොල් කටු අඟුරු හදාගෙන ෆෑන් දාලා ඉලෙක්ට්‍රොනික උපකරණ හොයාගෙන ඉතින් දර හොයාගන්න පුළුවන් කට්ටියට මේක ඉතාමම සාර්ථකයි. හදලා බලන්න. ඔයාලා හැදුවොත් අනිවාර්යයෙන්ම ඔයාලා ගොඩක් සතුටු වෙයි. එහෙම හදපු කෙනෙක් තැනට ඉන්නෝ නම් ඔයාගේ අදහසත් පහතින් කමෙන්ට් එකක් දාන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. වීඩියෝ එක වටනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න. තවත් ඔයාලට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලා channel එක subscribe කරලා එකතු වෙන්න SLEC YouTube channel එකත් එක්ක ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකකින් ඔයාලට සුබ දවසක්.